ආයුබෝවන් ඔයාලට. පියුමි හංසමාලි කියන්නේ ලංකාවේ ගොඩ දෙනෙක් ආදරය කරන චරිතයක්. ඒ වගේම පියුමිට ආදරය කරන ගොඩක් දෙනෙක් අද වෙනකොට ඇය කරන කියන දේවල් එක්ක එකතු වෙලා ඉන්නවා. ඇය පුවත් මවන තරුවක් කිව්වොත් නිවැරදි. මේ දවස්වල ඇයව අහපු කරලට ඇවිත් ඒ ඇගේ ජීවිතේ විවිධ සිදුවීම් නිසා, ඒ ඇගේ ආදරය ගැන ඇති වුණු කතාවක් නිසා. ඉතින් ඇය අප්‍රමාණව සෙනෙහස දීපු ඔහු ගැන මෙහෙම කතාවක් අහන්න වේවි කියලා පියුමිට ආදරය කරන කාටවත් හිතා ගන්න අමාරු දුක හිතෙන දෙයක්. හැමෝම කියන්නේ පියුමිගේ හිත හොඳයි කියලා. ඇත්තටම ඔහු ගැන ඇය මෙහෙම සටහනක් තබලා තිබුණා. උපුටා ගැනීම. Good morning ex මහත්තයා. හොරා මගේ අත්සන හොරට ගාලා වාහනයක් ගත්තා. මේ පාර තමයි ඔය හොරා හරියටම දැනගන්නේ පියුමි හංසමාලි කවුද කියලා. ඉන්නකම් චීට් කරා. දැන් මම අයින් කරාට පස්සේ ෆයිනෑන්ස් කම්පැනි එකත් එක්ක එකතු වෙලා මව ගරන්ට දාලා මම දන්නෙත් නෑ ඔක්කොම හදලා මගේ අත්සනත් හොරාට දාලා එකක් අරන්. ඇතුළට තමයි දැන් යන්න වෙන්නේ. ඉන්නකම් මාව හූරන් කෑවා. දැන් මගෙන් වෙන් වෙලා ගිහිල්ලත් හොර වැඩ. උපුටා ගැනීම අවසන්.